මීළඟට අපි තේරුම් ගන්නට උත්සාහ කරමු HTML5 සහ ඊට පෙර පැවති අනෙකුත් hypertext markup language සංස්කරණයන් වල ඇති මූලික වෙනස්කම් මොනවාද කියලා. මොකද මෙය තේරුම් ගැනීම ඉතාමත්ම වැදගත් වෙනවා මීට පෙර පැවති HTML සංස්කරණයන් හා සංසන්දනය කිරීමේදී අප මෙහිදී ඉගෙන ගන්න HTML5 කියන මේ නවතම සංස්කරණය තුළ අපට ලබා දීලා තියෙන සුවිශේෂී අංගයන් මනාව තේරුම් ගැනීම මම හිතන්නේ වෙබ් අඩවි නිර්මාණය කර ගැනීම වඩා සාර්ථකව සිදු කිරීම සඳහා ඉවහල් වෙනවා ඇති. HTML5 කියන එක ඇත්තෙන්ම වර්ෂන් එකක් විදිහට ගත්තොත් HTML මීට කලින් පැවති වර්ෂන් එක වෙන්නේ 4.01. මේ හේතුව නිසා මේ නවතම සංස්කරණය අපි HTML5 කියලා හඳුන්වනවා. මෙහි අපිට දක්නට ලැබෙන මූලිකම වෙනස්කමක් තමයි මීට පෙර පැවති hypertext markup language සංස්කරණයන් එක සංසන්දනය කරද්දී මෙන්න මෙහි තිබෙන semantic elements අපි මේ සිංහලෙන් අර්ථ දක්වන්නට උත්සාහ කරොත් තේරුමක් සහිත HTML tags භාවිත HTML5 version එක තුළ අපිට මූලිකව හඳුනා ගන්නට පුළුවන්. මම මේ සඳහා ඔබට සරල උදාහරණයක් දෙන්නම්. ඒ තමයි මීට කලින් පැවති HTML versions වල වෙබ් පිටුවේ footer එක සඳහා අපි ව්‍යුහය නිර්මාණය කිරීමේදී අපි යොදාගත්තේ div tags. අපි හඳුන්වන මේ division tags එහෙම නැත්නම් div tags සඳහා ID එකක් හෝ class එකක් භාවිත කරලා අපි එහි ව්‍යුහය සකස් කරන්නට උත්සාහ කරා. නමුත් HTML5 වල මේ සඳහා අපිට වෙනම එලිමන්ට් එකක් තිබෙනවා. ඒ තමයි footer කියන එලිමන්ට් එක. ඉදිරියේදී ඔබට මේ පිළිබඳව වඩා ගැඹුරු අධ්‍යයනයක් කිරීමට හැකි වේවි. ඒ වගේම අපි ඉදිරියේදී මේ elements භාවිත කරන්නට ඉගෙන ගන්නවා. ඉතින් මේ ආකාරයෙන් footer එක සඳහා වෙනම footer කියන element එක එය තේරුමක් සහිත element එකක්. මේ ආකාරයෙන් මේ තේරුමක් සහිත tags අන්තර්ගතව තිබීම නිසා අපි මේ HTML5 වල තිබෙන මූලික ලක්ෂණයක් විදිහට හඳුන්වන්නේ මේ තේරුමක් සහිත tags එහෙම නැත්නම් elements අන්තර්ගත වීම. ඒ අපි ඉංග්‍රීසියෙන් හඳුන්වනවා semantic elements කියලා. දෙවනුව HTML5 වල මූලික tags සහ elements වලට අමතරව ඒ තුළ වඩා සංකීර්ණ වූ JavaScript API එකක් අන්තර්ගත වෙනවා. අපි API එක විදිහට හඳුන්වනවා Application Program Interface එකක් විදිහට. මේ JavaScript API එක හරහා අපිට HTML5 භාවිත කරලා අපි මෙතෙක් නොකළ දේවල් කිරීමේ හැකියාව තිබෙනවා. මූලිකවම අප කලින් HTML version සහ මේ HTML5 කියන නවතම version එක එහෙම නැත්නම් සංස්කරණය අතර අපිට දකින්නට ලැබෙන මූලික වෙනස්කම් තමයි මම මෙහිදී ඔබට විස්තර කරන්නේ.